හලෝ ගයිස්, ඉතින් අද සාදරයෙන් පිළිගන්නවා දිශා ටෙක්නික් YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ YouTube video එකකට කොහොමද ඩිස්ක්‍රිප්ෂන් එකක් හදාගන්නේ කියලා. ඉතින් මේක ස්ටෙප් බයි ස්ටෙප් මං කතා කරනවා. විශේෂයෙන්ම මේක ඔයාලට විනාඩියෙන් වගේ කෙටි කාලයකින් හදාගන්න පුළුවන්. ඉතින් මේක අපි හදන්නේ ChatGPT එකකින්. ඉතින් AI හරහා තමයි මේක හදාගන්නේ. ඒ හින්දා ඔයාලට කාලය ඉතුරු කරගෙන ඩිස්ක්‍රිප්ෂන් එක ඔයාලගේ වීඩියෝ එකට හොඳම ඩිස්ක්‍රිප්ෂන් එකක් හදාගන්න පුළුවන්. ඉතින් අපි යන වීඩියෝ එකට වැඩි විස්තර ඕනේ නෑ. එහෙනම් අපි යන් වීඩියෝ එකට. හරි යාළුවනේ, ඉතින් මං ආපහු සාදරයෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම මගේ YouTube channel එකට. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ ඇප් එක ගන්න කියලා. කියන්නේ මං අද ඇප්ලිකේෂන් එකකින් තමා මේ ඩිස්ක්‍රිප්ෂන් එක හදාගන්නේ. ඉතින් ඔයාලා යන්න Play Store එකට, iPhone එකක් තියෙන එක්කෙනෙක් යන්න App Store එකට ගිහිල්ලා ගහගන්න ChatGPT කියලා. ඉතින් අද අපි කතා කරන්නේ ChatGPT එකෙන් කොහොමද ඩිස්ක්‍රිප්ෂන් එකක් හදාගන්නේ කියලා. එහෙනම් ඔන්න ඕක තමයි ඇප්ලිකේෂන් එක. ඉතින් ඒක ඉන්ස්ටෝල් කරගන්න මේක විනාඩියක් විනාඩි දෙකක් ඇතුළත ඉන්ස්ටෝල් වෙනවා. ඉතින් ලේසියෙන්ම ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. මං දැන් ඉන්ස්ටෝල් කරගෙන තියෙන හින්දා මේක ඔහොම එහෙමම ඕපන් කරගන්න. ඉතින් මෙන්න මෙහෙම තමයි ඕපන් වෙන්නේ. ඊට පස්සේ මෙතනින් ඔයාලට පුළුවන් සයින් අප් වෙන්න. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනින් Google account එකක් තියෙනවා. ඒ Google account එකක් දීලා ඔයාලට සයින් අප් වෙන්නයි තියෙන්නේ. එහෙනම් ඉතින් දැන් බලමු අපි. මං දැන් තමයි සයින් අප් වෙලා ඉන්නේ. හරි යාළුවනේ, ඉතින් මං දැන් තමයි සයින් අප් වෙලා ඉන්නේ හින්දා දැන් මං මෙතන ගහගන්නවා මගේ YouTube channel එක, ඒ කියන්නේ මගේ වීඩියෝ එකට අවශ්‍ය ටයිටල් එක මං දැන්ටමත් හදන් ඉන්නේ. ඒ ටයිටල් එක මෙතන ගහගන්නවා. ඔයාලත් මං හිතනවා ටයිටල් එකක් හදන් ඇති කියලා. ඒක මෙතන මෙහෙම ගහගන්නයි තියෙන්නේ. මං ගහගත්තා how to create a YouTube channel. එහෙම ගහගන්න ඔයාලට පුළුවන්. මෙතන ඔයාලට බලාගෙන ගහගන්න පුළුවන්. ඔහොම තමා ගහගන්න තියෙන්නේ. Channel give me a description ඔය විදිහට ගහගන්නයි තියෙන්නේ. ඉතින් යාළුවනේ, ඔයාලා තාමත් ටයිටල් එකක් හදන්න නැත්නම් ඒ ටයිටල් එක හදාගන්න වෙනවා. ඉතින් ටයිටල් එකක් හදාගන්න ඔයාලගේ වීඩියෝ එකට ගැලපෙන විදියට. ඊට පස්සේ මේ විදියට ගහගන්න how to create a YouTube channel give me a description for YouTube video with hashtag කියලා. ඉතින් මේකෙන් දෙන hashtag ටික අපිට අනිවාර්යෙන් වැදගත්. ඒකත් අපේ වීඩියෝ එක රෑන්ක් වෙන්න බලපානවා. ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එක අනිවාර්යෙන් අපේ වීඩියෝ එක රෑන්ක් වෙන්න බලපානවා. ඒ හින්දා හොඳම ඩිස්ක්‍රිප්ෂන් එකක් හදාගන්න ඕනේ අපි. ඔන්න ඔය විදියට අපේ ඩිස්ක්‍රිප්ෂන් එක හැදුනා ඔයාලට බලා ගන්න පුළුවන්. කෙටිම කාලයකින් තමයි මේක හදාගන්න පුළුවන් වුණේ. ඔයාලට විනාඩියක්වත් ගියේ නෑ මං හිතන්නේ. ඉතින් මේ විදියට ටයිටල් එක හදාගෙන ඔයාලට ගහගන්න තියෙන්නේ. දැන් මං මේක සිංහල වලට ට්‍රාන්ස්ලේට් කරලා පෙන්නන්න. මං මේ විදියට ට්‍රාන්ස්ලේට් ටු සිංහල කියලා ගහගන්නවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා මං මේක සිංහල වලටම හරවලා පෙන්නන්න තමයි හදන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් ඔන්න ඔය විදියට සිංහල වලට හැරෙනවා. ඔයාලට මේක කියව ගන්න ඕන නම් ඔතන, ඔයාලට පොඩ්ඩක් වීඩියෝ එක ස්කිප් කරලා මේ වීඩියෝ එක, ඒ කියන්නේ ඉංග්‍රීසි වලට තේරෙන්නේ නැත්නම් මේක සිංහල වලට හරවලා ඔයාලට කියව ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදියට තමා අපේ ඩිස්ක්‍රිප්ෂන් එක හදාගන්න. ඔයාලට දැන්ට පොඩි දැනුමක් එන්න ඇති මං හිතනවා. එහෙනම් දැන් මං අහපව් වෙන ටයිටල් එකකුත් දීලා. හරි, දැන් අපි දෙමු, how to, මට චුට්ටක් වැරදුනා. හරි, කමක් නෑ. අහපව් අපි පටන් ගමු. How to create a Gmail කියලා දීලා බලමු. මං Gmail account එකක් හදාගන්නේ, ඒ කියන්නේ මං වීඩියෝ එකක් කරලා නෑ තාම. ඒ වුණාට මං නිකන් ඔයාලට මේක, උදාහරණයක් ලෙස මං පෙන්නන්නම්. ඉතින් යාළුවනේ තාමත් වීඩියෝ එකට ලයික් එකක් දැම්ම නැති කෙනෙක් නම් ලයික් එකක් දාලා සපෝට් කරන්න. ඉස්සෙල්ලා විදිහට මං මේ විදිහට ගහ ගන්නවා how to create a Gmail give me a description කියලා, description for YouTube video with hashtag කියලා. මං චුට්ටක් වැරදුනා, එතන ගණන් ගන්න එපා. Video with hashtag කියලා ගහ ගන්නවා. ඉතින් යාළුවනේ කෙටිම කාලෙකින් මේක හදා ගන්න පුළුවන්. අපිට ඕන අවශ්‍ය ටිකම මෙතන ඔයාලට පේනවා ඇති, අපිට දෙනවා අවශ්‍ය ටිකම දෙනවා. ඉතින් කෙටිම ඩිස්ක්‍රිප්ෂන් එකක් කෙටිම කාලෙකින් හදා ගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන්. මම මේකත් ඔයාලට ට්‍රාන්ස්ලේට් කරලා පෙන්නන්නම් සිංහල වලට. ට්‍රාන්ස්ලේට් ටු සිංහල කියලා ගහගන්නම් මම මෙතන. ඉතින් යාළුවනේ මේ වගේ ඉස්සරහටත් වීඩියෝ ඕන නම් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉස්සරහට ඕන වීඩියෝ ගැන අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මෙන්න මේ විදිහට මං සිංහල වලට මේ ටික හරවගත්තා. ඔයාලට බලා ගන්න පුළුවන්.. ඔයාලට ඕන මේ කියව ගන්න පුළුවන් මේ වීඩියෝ එක ස්කිප් කරලා. ඉතින් මෙන්න මේක තමා, මෙහෙම තමා ඔයාලට ඕන ටයිටල් එකක් ගහලා ඔයාලගේ වීඩියෝ එක හදාගන්න පුළුවන්. වීඩියෝ එක නෙමෙයි, ඩිස්ක්‍රිප්ෂන් එක හදාගන්න පුළුවන්. එහෙනම් දැන් අපි බලමු. හරි යාළුවනේ, ඉතින් ඔහොම ඔහොම තමා අපේ වීඩියෝ එක ඉවර වුණේ. ඉතින් ඔන්න ඔහොම තමා YouTube video එකට අවශ්‍ය ඩිස්ක්‍රිප්ෂන් එක අපි හදාගත්තේ. එහෙනම් වීඩියෝ එකෙන් මොකක් හරි දෙයක් ගත්තා නම් ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒකෙන් තමා මේ වීඩියෝ එක වෙන කාට හරි රිකමන්ඩ් වෙන්නේ. ඉතින් මාව තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැති කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරලා මට 200ට යන්න උදව්වක් දෙන්න කියලා මතක් කරනවා. එහෙනම් බෙල් අයිකන් එකත් ඕල් දාගෙන තියාගන්න, මේ වගේ වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ඔයාලගේ YouTube කරන යාළුවන්ටත් මේක ෂෙයා කරගෙන මේ වීඩියෝ එක හොඳයි නම් පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඉස්සරහට ඕන වීඩියෝ ගැන කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න නැතුව. එහෙනම් මං අදට ගිහිල්ලා එන්නම් යාළුවනේ. මම ඉස්සා technique. I feel like I'm losing my mind. Is everybody in the world blind? Please, Lord, give me a sign, a sign. I want to be the greatest. Everybody on the fake shit. I look around and feel like everybody is the fakest. I make this every day and I'm impatient, hoping one day I blow up from the basement. Stay.